ආයුබෝවන්, Beautiful Nature YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝවෙන් ඉදිරිපත් කරන්නේ රත්නපුර වේවැල්වත්ත බලංගොඩ ගමන් මාර්ගයයි. ඉතින් මම මේ වීඩියෝ දර්ශන ගත්තේ බස් එකේ යන ගමන්. ඉතින් ඔබ ඔබගේ වාහනයක යනවා නම් ඉතාම සුන්දරත්වයෙන්, ස්වභාවික සුන්දරත්වයෙන් අනූන දිය ඇල්ලක් වන දෙහෙන ඇල්ල ඒ වගේ ආදී ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් මෙම ගමන් මාර්ගය තුළ බලංගොඩට යාමේදී. ඉතින් ඔබත් මෙම ගමන් මාර්ගයේ යනවා නම් මෙම සුන්දරත්වය විඳ ගන්න කියන එක තමයි ඔබට අපි ආරාධනා කරන්නේ. මේ තියෙන්නේ වේවැල්වත්ත ටවුන් එකයි. ඉතින් ඔබ මගේ වීඩියෝව නැරඹුවාට බොහොම ස්තුතියි. ඉදිරියේදී ඉතාම වටිනා වීඩියෝවක් රැගෙන එන්නම්. බොහොම ස්තුතියි සියලු දෙනාටම.